මට මේ ජීවිතේ දැන් එපා වෙලා තියෙන්නේ. දැන් හැම දෙයක් ගැනම කලකිරිලා. මං ආදරේ කරපු කෙල්ලත් මට බොරු කළා. මාව දාලා ගියා. තවත් මට දරාගෙන ඉන්න හරි අමාරුයි. අමාරුයි දෙවියනේ. ඔබටවත් මගේ දුක පේන්නේ නැද්ද? මේ ලෝකෙ දෙවියෝ ඉන්නවද? ඇයි මේ හැම දෙයක්ම මටම වෙන්නේ? මට තේරෙන්නේ නෑ. මොකක්ද මම මේ ගෙවන කරුම ජීවිතේ? හැම දෙයක්ම අතෑරලා දාලා මට හිතෙනවා සදාටම මගේ ඇස් පියාගන්න. එතකොටවත් මේ දුක, මේ දේවල්, මේ කිසි දෙයක් මට දරා ගන්න ඕන නෑනේ. හරි මහන්සි දෙවියනේ මට. ඕනටත් වඩා මං දේවල් දරාගත්තා පුංචි කාලේ ඉඳන්. දැන් හොඳටම ඇති. මට හිතෙනවා දැන් මේ ලෝකෙන්ම යන්න. මේ හැම දෙයක්ම අතෑරලා දාලා. මොකද බොලතෝ වෙරිහන් දෙන්නේ? දරුවා නුඹගේ දුක මට පවසනු. මොකද බොලතෝ බෙරිහන් දෙන්නේ? අනේ දෙවියනේ, ඔබ පැමිණිය නේද? මගේ දුක අහලා ඔබට මගේ දුක ඇහිලා ඔබ පැමිණියා එහෙනම්. පැමිණෙන්නේ නැතුවද බොල? තොගේ කෑ ගැහිල්ල දිව්‍ය ලෝකෙටත් ඇහෙනවා. දිව්‍ය ලෝකෙ හෙල්ලෙනවා බොල. අනේ දෙවියනේ, මම අවුරුදු ගාණක් ලව් කරපු කෑල්ල මාව දාලා ගියා දෙවියනේ. එක මොහොතෙන් එක තප්පරෙන් මාව දාලා ගියා දෙවියනේ. මට මගේ හිතට හරි වේදනයි. මේ කැකෑරෙන ප්‍රේමය මගේ දෙවියනේ, මට කියා ගන්න තේරෙන්නේ නෑ මගේ දුක. ඈ බොල. කෑල්ල? ඔබට සම්පූර්ණ එකක් හොයාගන්න බැරි වුණාද? තව මොකක් හරි කිව්වා. ආ කැකෑරෙනවා. තෝ බොල ඇතුලේ කසිප්පුවක් පෙරළවද? අනේ නැහැ දෙවියනේ, මම ඒකිට මගේ හද පතුලෙන්ම මං ආදරය කරා. ඒත් ඒකි මාව දාලා ගියා දෙවියනේ. ඇයි දෙවියනේ මට එහෙම කරන්නේ? ඒක ඉල්ලන හැම දෙයක්ම මං අරන් දුන්නා. ඒකිට මං වියදම් කරා. මගේ අතින් මට වියදම් වුණා රුපියල් 1110ක්ම. ඒ එද්දකින් තෝ යකෝ මේකටද තෝ මට මෙච්චර බෙරිහන් දීලා කතා කෙරුවේ? තෝගේ බෙරිහන් දීමට මම ටුක් ටුක් එකක් දාගෙන තක හරියක් ආවේ. ඈ තෝ හොයනවා වගේ ජාතිය ගෑනු මේ සක්වලේවත් නෑ බොල. බලන්න මෙතනින් මගේ දැහන නොමිය ඔය කඩුව ගන්න කලින්. එනවා මෙතන අවංක ගෑනු හොයන්න. හලෝ දේවිය. හෙලෝ. ඈ දේවිය. හෙලෝ නෙමෙයි, වරෙන් කොහද මාලිගාවට? මං අවංක ගෑනු පෙන්නන්න. අයියෝ. බූරුවා. පාග ගා ගා රී ගඩී..